Apple event එක පැවැත්වුණා කියලා. මේකෙදි Apple ලගේ iPhone 15 series එක මේගොල්ලෝ රිලීස් කරා. ඉතින් මේකේ තියෙන powerful phone එක තමයි Apple iPhone 15 Pro Max කියලා කියන්නේ. ඉතින් මේක features මොනවද, මේකේ වෙනස්කම් මොනවද, ඒක ගැන තමයි අද වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව යමු වීඩියෝ එකට. වීඩියෝ එක යන්නේ channel subscribe කරන්න. මගේ වීඩියෝ කොහොමද like එකකුත් දාන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි යමු unboxing එකට. ඉතින් අන්බොක්ස් කරතර පස මුලින්ම අපේ ඩිවයිස් එක බලාගන්න පුළුවන් වෙනවා. මේක තමයි ටයිටේනියම් නැචරල් කියන කලයද. ඉතින් මම මේ කලය ගැන මාර මාසෙක ගොඩක්ම ලස්සනයි. ඉතින් මේ විදිහට ටික කලවර වෙන අනිත් ෆෝන්ස් වල වගේම ඔයගොල්ලන්ට තව මේකේ බොක්ස් එකේ බලාගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලෝ පේපර් වර්ක්ස් තියෙනවා මේ විදිහේ පොඩි බොක්ස් එකක. තව ඒකේ මැප් ලිස්ටික් එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. ඒ වගේම සිම් රිමූවින් ටූල් එකක් හම්බ වෙනවා. මේක ගොඩක්ම ලොකු විශේෂ දෙයක් තමයි මේකේ charging cable එක. ඔයගොල්ලන්ට අනිත් Apple phones වල හම්බෙන්නේ type C එක පැත්තක තියෙන අනිත් පැත්තේ lightning cable එක. lightning port එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට දෙපැත්තෙම type C තියෙන cable එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ iPhone 15 series එකේ වෙලා තියෙන ප්‍රධානම වෙනස්කමක් තමයි මේකේ charging cable එක. ඉතින් iPhone 14 series එකට එකම ආවේ එක පැත්තක type C port එකක් තියෙන අනිත් පැත්තේ lightning port එකක් තියෙන charging cable එකක්. ඉතින් මේකේදී එක වෙනස් වෙලා තියෙන දෙපැත්තම type C port තියෙන charging cable එකක් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මම නම් මේකට පෞද්ගලිකව කැමතියි. ඉතින් ඔයගොල්ලන්ට මේකේ SIM removal tool එක බලා ගන්න පුළුවන්. SIM removal tool එකක් තියෙනවා කියන්නේ අනිවාර්යෙන් SIM tray එකක් තියෙන්න ඕනේ. ඉතින් මේ device එකේ ඔයගොල්ලෝ SIM tray එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක එකක් eSIM විදියට අනිත් එක nano SIM එකක් විදියට ඔයගොල්ලෝ use කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ device එකට ඔයගොල්ලන්ට SD card එකක් නෑ use කරන්න වෙන්නේ නෑ. internal storage එක විතරයි ඔයගොල්ලන්ට මේක use කරන්න පුළුවන්. ඉතින් මේ device එකේ side එක ගැන කිව්වොත් ඔයගොල්ලන්ට program එක button එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ volume focus බලා ගන්න පුළුවන්. අපිට power button එක බලා ගන්න පුළුවන්. මේක යටපැත්ත ගැන කිව්වොත් ඔයගොල්ලන්ට USB type C charging port එකයි මේක ස්පීකර් බලා ගන්න පුළුවන්. ඒ වගේම මයික්‍රොෆෝන් එකක් යටපැත්තෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම කිව්වා යාර සයිට් එකේ ප්‍රෝග්‍රෑම් එකක් ලක්ෂණ බටන් එකක් තියෙනවා කියලා. ඉතින් මේකට ඔයගොල්ලෝ කැමති ඔප්ෂන් එක ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. ඉක්මනින් කැමරාව ඇක්සස් කරන්න මොන වගේ දේවල් මේ ප්‍රෝග්‍රෑම් කරලා තියාගන්න පුළුවන්. performance ගැන කතා කරොත් එහෙනම් ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවා මේකේ chipset එක Apple 17 Pro කියන chipset එක තමයි ඔයගොල්ලන්ට මේ Apple 15 Pro Max device එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ storage RAM ගැන කතා කරොත් එහෙනම් ඔයගොල්ලන්ට 256GB 8GB RAM වගේම 512GB 8GB RAM 1TB 8GB RAM විදියට ඔයගොල්ලෝ මේකේ device මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේකේ colors ගැන කිව්වොත් එහෙනම් ඔයගොල්ලන්ට white titanium, black titanium, blue titanium, natural titanium කියන colors වලින් ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න පුළුවන්. Apple 15 Pro Max device එකේ OS එක ගැන කතා කරොත් එහෙනම් මේක run වෙන්නේ iOS 17 කියන OS එක. ඉතින් මේ device එකේ කැමරාව ගැන කිව්වොත් ඔයගොල්ලන්ට 48 megapixel 2 megapixel pro lens එකක් 12 megapixel ultimate lens එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේක වීඩියෝ කොල් එකක් ගැන කිව්වොත් ඔයගොල්ලන්ට 4K 60 frame rate වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් selfie කැමරාව ගැන කතා කරලා කියලා 12 megapixel කැමරාවක් වල බලන්න පුළුවන්. ඉතින් මේකේ 60 frame rate 4K වීඩියෝ සෝල් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට Apple iPhone 15 Pro Max device එක 2 year warranty එක්කම ඔයගොල්ලන්ට මෙන්න මේ Celltronic කියන වෙබ්සයිට් එක වලින් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මේක මිල ගණන් කොහොමද මේක සඳහන් කරලා තියෙන්නේ කියලා. මේ සඳහන් කරලා තියෙනවා 5,99,900ක් විදියට. ඉතින් මේ විදියට අවුරුද්දක් වගකීමකුත් එක්ක ඔයගොල්ලන්ට මෙන්න මේ Celltronic කියන වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට පේන මේ device එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මම හදාගෙන ආපු වීඩියෝ එක මේ වීඩියෝ එක වැදගත් වුණා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න notification bell icon එක all කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපුවම ආගාට notification එක විදියට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ වගේ යාළුවන්ටත් share කරන්න හිතනවා නම් මේ වීඩියෝ share කරන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.